ඔන්න අපි අද කියන්න යන්නේ එදා මෙදා තුර ලෝක ඉතිහාසයේ හදපු ලොකුම ලොකු පීසා එක ගැන. ඉතින් මේ පීසා එක හැදුවේ 2012 ජුනි මාසේ ඇමරිකා එක්සත් ජනපදයේ ලොස් ඇන්ජලිස් නගරයේදී. Big Mamas and Papas Pizza කියන පීසා සමාගමෙන් තමයි මේ ලෝකෙ ලොකුම පීසා එක හදලා තියෙන්නේ. මේ පීසා එකේ ප්‍රමාණය වර්ග මීටර් 1261ක්. අඩි වලින් නම් වර්ග අඩි 13,580ක්. ඒ කියන්නේ බාස්කට් බෝල් පිටි හතරක් තරම් මේක විශාලයි. සාමාන්‍ය පීසා කෑල්ලක ප්‍රමාණයට කැපුවොත් මේකෙන් පීසා කෑලි 70,000ක් විතර කපන්න පුළුවන්. ඒ කියන්නේ මහා නගරයක හැම කෙනාටම වගේ කෑල්ලක් කන්න තරම් මේ පීසා එක විශාලයි. මේ පීසා එක හදන්න පිටි කිලෝ 7000ක්, තක්කාලි සෝස් කිලෝ 2000ක් වගේම මොසරැල්ලා චීස් කිලෝ 900ක් යොදාගෙන තියෙනවා. ඊට අමතරව මස් හා එළවලුත් දාලා තියෙන්නේ. මේ පීසා එක හදලා ඉවර වෙන්න පැය 12ක් ගත වෙලා. Big Mamas and Papas Pizza සමාගමේ චෙෆ්ලා ඇතුළු සේවකයන් 150ක් විතර මේක හදන්න උදව් වෙලා තියෙනවා. ගිනස් වාර්තාවට අනුව මේක තමයි ලෝක ඉතිහාසයේ හදපු ලොකුම පීසා එක. ඉතින් වාර්තාව පිහිටෙව්වට පස්සේ මේ පීසා එක කෑලි කපලා ලොස් ඇන්ජලිස් නගරයේ හිටපු නිවාස අහිමි අයට, යාචකයන්ට වගේම දුප්පත් ප්‍රජාවටත් බෙදලා දීලා තිබුණා. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.